आरुषा अमरतुंग मम बांग्लादेशे गणुमलाबन वैद्यवरिया मम अपि इसलम मेहिट आवे 28 वेनदा अद दवस वेनकोट दवस 14 गत वेला अपि नैवत अपे निवास करा यानवा अपि निरोधायने उने पुनाने निरोधायने मध्यस्थाने ऐतरम कियनवाना निरोधायने मध्यस्थाने पुना निरोधायने मध्यस्थाने तमा सद्देकट अपे निवाहन उने අපි මෙහි ආවට පස්සේ අපිට ආහාර සෞඛ්‍ය රැකවරණයේ හැම පැත්තකින්ම ශ්‍රී ලංකා යුද හමුදා විසින් අපිට ලැබිය යුතු සියලුම අපේ අවශ්‍යතාවන් සපුරලා අපිට දෙන්න පුළුවන් උපරිම පහසුකම් ලබා දුන්නා. ඒ වගේම අපි සෑම විටදීම මෙහිදී මුහුණු ආවරණ නැත්නම් ෆේස් මාස්ක් ඒ වගේම 1 මීටර් ඩිස්ටන්ස් 1 මීටර් එක පරතරය රඳා පවත්වා ගත්තා. ඒ සඳහා අපිට අවශ්‍ය අත්‍යවශ්‍ය උපදෙස් සියල්ල අපිට ඉදහම්දාමගෙන් ලබා දුන්නා. ඒ නිසාම අපේ කිසිවෙක්ම PCR පරීක්ෂණයෙන් COVID-19 ආසාදිතයන් සිටියේ නැහැ. ඒ වගේම අපිට මේ කරාවු සියලුම දේවල් අපි වෙනුවෙන් ආහාර සපයලා අපිට රැකවරණය දීලා අපිට සෞඛ්‍ය පහසුකම් සියල්ල ලබා දීලා අපි හිතුවටත් වඩා ඒ හැම දෙයක්ම අපිට ලැබුණා. ඒ කරපු හැම දෙයකටම ශ්‍රී ලංකා යුද හමුදාවට මගේ කෘතඥතාවය පළ කරනවා. මගේ සහෝදරයෝ සියලුම දෙනා වෙනුවෙන් ඒ වගේම මම කියන්න කැමති සමාජයට නිරෝධායනය කියන්නේ බය වෙන දෙයක් නෙමෙයි. නිරෝධායනය කියන්නේ ඉතා හිතකර දෙයක් සමාජයට. අපි අත්‍යවශ්‍යම නිරෝධායනය විය යුතුයි. අපි මාස 3ක් ඇතුළත කොහේ හෝ රටක සිට විදේශ ගමන් වලට ගමන් කරලා තියෙනවා නම් ඕ අපිට කිසිම සැකසිත ලෙස රෝග ලක්ෂණ තියෙනවා නම් හරියට උණ වගේ නාසයෙන් සෙම සොටු දියර ගැලීම උගුර කැසීම කැස්ස වගේ රෝග ලක්ෂණ තියෙනවා නම් ඕ සරම්ප වගේ රෝග ලක්ෂණ වගේ තියෙනවා නම් අපිට අනිවාර්යයෙන්ම අපි නිරෝධානය විය යුතුයි. අනිත් අයගේ ආරක්ෂාව තකා ඒ වගේ මම තව අවස්ථාවක් කරගන්නවා කියන්න මුළු ලෝකෙම මේ පුංචි අපේ දුප්පත් රට විතරයි මේක කරන්නේ. දිනුන කියලා කියාගන්න කිසිම රටක් මේ සඳහා කිසිදු මුදලක් වැය කරන්නේවත් ඒගොල්ලන්ට කිසිම උමනාවක්වත් නැහැ. නමුත් අපේ රටේ අපේ මිනිස්සු වෙනුවෙන් අපේ වීරෝදාර හමුදාව කරන මේ සේවය ඉතා ගෞරවපූර්වකව හෘදයාංගම ස්තුතිවන්තව මම අගය කොට සලකනවා. බොහොම ස්තුතියි. My name is Dr. Visar Vishayanayake and I'm a member of the Bangladesh team which came down to Sri Lanka. First of all, for this mission, to become an accomplishment, I would like to extend my sincere thanks to President, His Excellency the President, Gotabaya Rajapaksha, and the task force members, Dr. Anil Jayasingha, and the army commander, that is Lieutenant General Shavindra Silva. And also I need to extend my gratitude to the Acting High Commissioner of Bangladesh, Mr. Samira Dayasekara, and the Ministry of Foreign Affairs of Sri Lanka, as well as the Army, the Navy Command of Sri Lanka. Also, I need to extend my gratitude and my sincere thanks to the members and crew of the Sri Lankan Airlines for bringing us safely back to our motherland. Finally, I need to extend my thanks to all the officers in the Poonani quarantine camp for encouraging us and for advising us and for keeping us safe through these difficult times. They gave us all the resources that we wanted. So I need to extend my sincere thanks to them especially. Also, I need to remind the fellow countrymen to always stay protected and follow the regulations given by the government and the transport committees to ensure that we would defeat this coronavirus as soon as possible.